Hello guys, අදත් ඔයාලට ලස්සන වීඩියෝ එකක් අරගෙන අපි ආවා. අපේ චැනල් එක හෂා ශ්‍රීමා. අපේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා පුංචි සපෝට් එකක් දෙන්න කියලා හරි ආදරෙන් ඉල්ලනවා. අද ඔයාලට අරන් ආපු ව්ලොග් එක තමයි පුංචි චැලෙන්ජ් එකක්. ඒකට අපි කියමු කිස් චැලෙන්ජ් එක කියලා. මේ චැලෙන්ජ් එක පරාද වෙන කෙනා අනිවාර්යයෙන්ම මෙන්න මේ දෙහි කෑලි දෙකම කන්න ඕනේ කිසිම රියැක්ෂන් එකක් පෙන්නන්නේ නැතුව. මම මෙයාට ඇස් දෙක වහලා පෙන්නනවා මම එයාගේ කිස් එකක් හම්බෙයි කියලා හිතෙන තැන. මෙයාත් එහෙම තමයි. හෂ් ටිකක් එක්සයිට් වෙලා ඉන්නේ. ඒක ගණන් ගන්න එපා. එයාගේ පළවෙනි පාරලු එයා කලින් මෙහෙම ඉඳලා නෑ. ඒ නිසා ගණන් ගන්න එපා ළමයි. එහෙනම් අපි වැඩි කතා ඕනේ නෑ. චැලෙන්ජ් එකට යමු. පටන් ගන්න. ඔයා ඒ කියන්නේ මං ඔයාලට මුලින් කියලා දෙන්නම්. ඇස් දෙක වහලා, ඒ කියන්නේ මම ඇස් දෙක වහලා ඔයාට තැනක් පෙන්නනවා. ඊට පස්සේ මම ඒ තැනට කිස් එක දුන්නොත් ඔයා ඔව් හරි කියන්න ඕනේ ඈ. බොරු කියන්න බෑ බෑ. අර රෙකෝඩ් වෙනවනේ. හරි. මුලින්ම මම මේ ඇස් දෙක වහගන්නද? ඔයා තැනක් ඔයාගේ මූණේ පෙන්නන්න. හරිද? හරි. මට හිතා ගන්නත් බෑ. වැරදි. වැරදිද? හරි ඔයා දැන් කරන්න. හරි වැරදිනේ තුන් පාරක් තියෙනවා. තුන් පාරක් තියෙනවා. හොරෙන් බලන්න බෑ. හරි. හරි. වැරදි. වැරදි. හරිද? හරි. හරි. වැරදි. වැරදි. හරි තව එක පාරක් තියෙනවනේ. හරි. ඔයා දැක්කා. නෑ, දැක්කේ නෑ, දැක්කේ නෑ. ෂුවර්? ඇත්තටම. ආ දැක්කේ නෑනේ? නෑ. ෂුවර් නේ? හරි. ඔයා එකක් හරි. හරි ඈ. ඊට පස්සේ හරි ඔයා පෙන්නන්නකෝ. අන්තිම පාර. ඔව් අන්තිම පාර දන්නවා. හරිද? හරි. ඔය තැන පෙන්නුවද ඔයාගේ මූණේ? අනේ මේක විතරයි මට මොට ඒ අපි ටිකක් ඒක වෙන්න නෑ අනේ. මොට හිතා ගන්නත් බැහැ නේ. ඔව්. ඒක ඉස්සර මේ පැත්තට දුන්නේ නේ. බබා චුට්ටක් ලේසි කරන්න බෑ පවුනේ මම. වැරදි. අනේ ඉතින් ඔයාට දුක නැද්ද බබා? දැන් මම මේ කන්න බෑ බෑ දෙකම කන්න ඕන. ඔව් ළමයි දැක්කනේ චැලෙන්ජ් එක. දැන් මං කිසිම රියැක්ෂන් එකක් පෙන්නුනේ නැතුව මේ කපලා කන්න. ඔයාට දුක නැද්ද එතකොට මාව? එතකොට මම කෑවා නම්. එතකොට මට දුක නෑ. එහෙනම් ළමයි චැලෙන්ජ් එක ඇත්තටම මං පරාදයි. තව වරක් try කරමුද නැත්තම්? අම්මෝ ලොවෙත් මේක නම් කන්න බෑ. ඒ වුණාට කමක් නෑ. රියැක්ෂන් නම් එයිද දන්නේ නෑ. හරිද? ඒ වුණාට මං කාලා පෙන්නන්නම් ඈ. එකක් කෑවම මදිද? ආ නෑ. ඇත්තටම පරාද වුණා. අම්මෝ ඒක මේක ඔයා කන්න එහෙනම්. ඉතින්. හ්ම්? හ්ම්. චුර කන්න මං අයින් කළේ නේද? මං ගිලින්නද? එපා ඉතින් අයින් කරලා. ආයෙ නම් චැලෙන්ජ් කරන්න එන්නේ ඔයත් එක්ක. අම්බෝ. ආ ඒ වගේ චැලෙන්ජ් ඕනේ නෑ. හරි. ඉතින් ඕක තමයි අපි දෙන්නගේ චැලෙන්ජ් එක. ඔයාලට මොනවද කියන්න තියෙන්නේ? අපේ channel එක subscribe කරලා අපේ වීඩියෝස් බලලා හැමෝම අපිට සබ් එකක් දෙන්න. අපේ අලුත් වීඩියෝස් බලන්න හැමෝටම thank you. අපි වහගෙන හිටිය බලාගෙන හිටියට හැමෝටම ගොඩක් ස්තුතියි. එහෙනම් අලුත් චැලෙන්ජ් එකකින් ආයෙමත් වීඩියෝ එකකින් හම්බෙමු. අනිවාර්යයෙන්ම අපේ channel එක subscribe කරලා bell icon එක ක්ලික් කරලා තියාගන්න. අපි වීඩියෝ එකක් දාපු ගමන් ඒක ඔයාලා ළඟටම ගෙන ගන්න ඕන නම් හැමෝටම සුබ දවසක්. බයි බයි..